හරි. පරිගණක වර්ගීකරණය කියන්නේ දැන් අපි දන්නවා එක එක වර්ගයේ පරිගණක තියෙනවා. හරි. එතකොට මේ පරිගණක ගත්තාම විවිධ පදනම් හදාගෙන නේද? එක එක මොනවා හරි දෙයක් පදනම් කරගෙන වර්ගීකරණයට ලක් කරන්න පුළුවන්. හරි. දැන් කම්පියුටර් එකක් ගත්තොත් එක වෙලාවක ඒක ડોකියුමන්ට් හදන්න පාවිච්චි කරනවා. එහෙම නැත්නම් තවත් තැනක ෆැක්ටරි එකක් ඇතුලේ යන්ත්‍ර සූත්‍ර හසුරවන්න නේද? ඒ වගේ එකට පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් හොස්පිටල් එක සර්ජරි එකදී උදව් කරනවා වෙන්න පුළුවන්. හරි? එතකොට මෙන්න මේ වගේ විවිධ වර්ගයේ පරිගණක තියෙනවා. එතකොට මේ පරිගණක දැන් අර කලින් පළවෙනි පාඩමේදී තියෙනවා මේ පරිගණක භාවිතා වෙන අවස්ථා ඇප්ලිකේෂන්ස්. හරි? හොස්පිටල් එකේ කොහොමද? ස්කූල් එක කොහොමද නේද? ඒ වගේ දැන් මේ දෙවෙනි පාඩමේදී එතකොට අපි ඒක කතා කරන්න යන්නේ නැහැ. ඒ වගේ අපි දන්නවා පරිගණක කියන ඒවා ගොඩක් වර්ග ගොඩක් තැන්වලදී පාවිච්චි කරනවා. එතකොට එකම භෞතික ස්වරූපයක් ගන්න නැහැනේ මේ පරිගණක කියන්නේ නේද? හැඩය එකම වෙන්නේ නැහැ. නේද? ඒ නිසා ඒකේ තියෙන ෆීචර්ස් ටික සමාන වෙන්නේ නැහැ. ඒ නිසා අපිට පුළුවන් මේවා එක එක පදනම් කරගෙන යම් යම් කාරණා පදනම් කරගෙන වර්ගීකරණය කිරීමේ හැකියාව තියෙනවා. හරි. එකක් තමයි භෞතික ප්‍රමාණය අනුව අපිට වර්ගීකරණය කරන්න පුළුවන්. හරි. අනිත් එක තමයි තාක්ෂණය අනුව වර්ගීකරණය කරන්න පුළුවන්. තවත් ඒවා තියෙනවා. හරි. හරි. ප්‍රධාන වශයෙන් ගත්තොත් මොකද්ද? භෞතික ප්‍රමාණය. තව තියෙනවා ජෙනරේෂන් අනුව නේද? හරි. එකත් පළවෙනි පාඩමේ තියෙනවා. භෞතික ප්‍රමාණය අනුව ගත්තාම මේ කම්පියුටර් ගත්තාම සුපිරි පරිගණක තියෙනවා. හරි. සුපර් කම්පියුටර්ස් තියෙනවා. සුපර් කම්පියුටර් කියන්නේ මොනවද? මොනවද සුපර් කම්පියුටර් කියන්නේ? හරි. මෙතන වර්ග හතරක් තියෙනවා. මොකද්ද? සුපර් කම්පියුටර් ඊළඟට මේන්ෆ්‍රේම් කම්පියුටර් ඊළඟට මොනවද තියෙන්නේ? මිනි කම්පියුටර් නැත්නම් මධ්‍ය ගණේ පරිගණක ඊළඟට අපි පාවිච්චි කරන ශුද්‍ර පරිගණක නැත්නම් මයික්‍රෝ කම්පියුටර් කියන ඒවා යොදා ගන්න පුළුවන්. හරි. හරි. දැන් අපි චුට්ටක් කම්පියුටර්ස් ඒ වගේ ඒවා ටිකක් බලලා ඉමු. හරි. හරි. මතකද එතකොට ප්‍රමාණය අනුව පරිගණක වර්ගීකරණය කරනකොට වර්ග හතරකට බෙදෙනවා. මොනවද? වර්ග හතර මොනවද? පළවෙනි එක කියන්න දැන් කවුරු හරි උත්තර. Supercomputers, ඔව්. දෙවෙනි වර්ගය. mini computers, ඔව්. තුන්වෙනි එක. mainframe computers, ඔව් දෙවෙනි එක තමයි මේන්ෆ්‍රේම් ඊට පස්සේ මිනි කම්පියුටර් ඊළඟට microcomputers. මයික්‍රෝ කම්පියුටර්. මයික්‍රෝ කම්පියුටර් වලටම කියන තව නමක් තියෙනවා. මොකද්ද? මයික්‍රෝ කම්පියුටර් වලට කියන තව නමක් මොනවද? මයික්‍රෝ කම්පියුටර් වලට කියන නම දැන් ඔයාලගේ කම්පියුටර් වලට අපි කියන්නේ මොනවද? PC කියලා කියනව නේද? PC. PC කියන්නේ personal computer කියලා කියනවා. හරි? ඒතකොට personal computer කියලා කියනවා. නැත්තම් මයික්‍රෝ කම්පියුටර් කියලා කියනවා. හරි? දැන් මේ සුපර් කම්පියුටර් කියනවා අපි බලමු ඒවා බලලා ඉගෙන ගමු. බලන්න සුපර් කම්පියුටර් කියන ඒවා මොනවද? මේවා බල සම්පන්නයි නැත්තම් පවර්ෆුල් ඒවා නේද? හරි? එතකොට එයාට කරන්න පුළුවන් වැඩ කොටස් ප්‍රමාණය අනිත් ඒවාට සාපේක්ෂව ඉතාමත් ඉහළයි. හරි? අපිට හිතා ගන්නවත් බැරි තරම් ප්‍රමාණයේ වැඩ කොටසක් එයාට කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ විද්‍යාත්මක සහ ඉංජිනේරු කටයුතු නැත්නම් scientific and engineering task. හරි. එතකොට ඒ වගේ දේවල් වලදී මේක පාවිච්චි කරනවා ගණිත ගැටලු විසඳන්න නේද? ඔය වගේ ඒවාට පාවිච්චි කරනවා. එතකොට මේවා ප්‍රමාණය ඉතා විශාලයි. හරි? ලොකු බිල්ඩින් එකක් ඇතුලේ මේ එයාලගේ ඒ කියන්නේ සුපර් කම්පියුටර් වල ප්‍රොසෙසර් ගාන වැඩි. හරි? ප්‍රොසෙසර් දහස් ගාණක් තියෙනවා එක කම්පියුටර් එකක. එතකොට මේ ප්‍රොසෙසර් රාක්කව ලසුරලා තියෙන්නේ. දැන් මේ තියෙන්නේ වගේ. හරි?
ඔය මේ පේන රූපේ පුරාම තියෙන්නේ පරිගණක තනි පරිගණකයක්. ඒක සුපර් කම්පියුටර් එකක්. හරි. ඒතකොට ඒවා ඔක්කොම එකවර වැඩ කරන නිසා තමයි මේ තරම් සුපිරි කාර්යක්ෂමතාවයක් ඒවට ලැබිලා තියෙන්නේ. හරි. එතකොට ගොඩක් වෙලාවට ඛනිජ තෙල් ගවේෂණය කරන තැන්වලදී ඊට පස්සේ ඔය නියුක්ලියර් සිස්ටම් වලදී නැත්නම් න්‍යෂ්ටික බලාගාර තියෙන්නේ. ඒවා කන්ට්‍රෝල් කරන්න. හරි. ඊට පස්සේ NASA වගේ ආයතනවල හරි. ඊට පස්සේ ඔය විද්‍යාත්මක පර්යේෂණ වැඩ කරන තැන්වලදී ඖෂධ වර්ග සොයා ගන්න තැන්වල හරි. ওই වගේ තැන්වලදී මේ පරිගණකය ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා. හරි. ඊට පස්සේ දෙවෙනි එක තමයි මොකද්ද mainframe computer කිව්වේ. හරි. ඒතකොට මේ සුපර් කම්පියුටර් ඔයගොල්ලෝ දන්නවද වර්ග මොනවද තියෙන අහලා තියෙනවද මොන හරි සුපර් කම්පියුටර් ගැන? නමක්වත් සුපර් කම්පියුටර් එක අහලා තියෙනවද? අපි පින්තූර කීපයක් බලමුකෝ සුපර් කම්පියුටර් වල. හරි. මේවා එතකොට හැම ආයතනයකටම නඩත්තු කරන්න බෑ. මේ තියෙන්නේ. සමිට් කියන්නේ එක වර්ගයක් සුපර් කම්පියුටර් එකක්. හරි. හරි. ඒ වගේ මේ තියෙන්නේ මේ ඔක්කොම බලන්න සුපර් කම්පියුටර්. පේනවද? මේ බිල්ඩින් පුරාම තියෙන්නේ එක පරිගණකයක්. හරි. එතකොට හිතන්න මේකේ කොච්චර කාර්යක්ෂමතාවයක් තියෙනවද කියලා. හරි. එතකොට ගොඩක් වෙලාවට ඉන්දියාව, ජර්මනිය, ජපානය, චීනය, හරි, ඇමරිකාව, හරි, ඔය වගේ රටවල් වලදී මේ සුපර් කම්පියුටර් ගොඩක් වෙලාවට එයාලා නඩත්තු කරනවා. පෞද්ගලිකව මේ වගේ එකක් තියාගන්න කාටවත් හැකියාවක් නැහැ. ඒ නිසා යම්කිසි වැඩකට එයා සුපර් කම්පියුටර් එකක් ඕනි වුණොත් එහෙම ඒ ගොඩක් වෙලාවට කරන්නේ මේ වගේ එකක් බද්දට අරගෙන තමන්ගේ වැඩේ කරගන්න පුළුවන්. හරි. අපි බලමු world 10 fastest supercomputer කියන එක. ඒතර මේ වගේ නම් කීපයක් ඔයගොල්ලෝ දැනගෙන තියෙන්න ඕනේ. හරි. වේගවත්ම පරිගණක නැත්නම් සුපර් කම්පියුටර් කීපයක මේවා අවුරුද්දෙන් අවුරුද්ද වෙනස් වෙනවා. ඒ නිසා ඒවා ගැන පොඩි අඩුම නම් දෙක තුනක්වත් මතක තියාගන්න ඕනේ. හරි. හරි දැන් එකක් තිබ්බා මොකද්ද? සමිට් කියලා එකක් තිබ්බා නේද? හරි. හරි. මෙතන තියෙනවා Fugaku කියන සුපර් කම්පියුටර් එක. හරි. ඒක ජපානයේ පාවිච්චි කරන පරිගණකයක්. හරි. ඊළඟට අපි මං හිතන්නේ සුපර් කම්පියුටර් ගැන පොඩි වීඩියෝ එකක් බලුවොත් හොඳයි. ඔයාලා දැකලා සමහරට නැතුව ඇතිනේ නේද? හරි. හරි. දෙවෙනි වර්ගයේ මොකද්ද සුපර් කම්පියුටර් වලට පස්සේ තියෙන්නේ මොකද්ද? අපි වීඩියෝ එකක් එනකම් බලමු ඊළඟ එක mainframe කියන ඒවා. මේවා සුපර් කම්පියුටර් වලට වඩා භෞතිකව ප්‍රමාණයෙන් සහ බලයෙන් මිලෙන් අඩුයි. ඊට පස්සේ පරිගණක තාක්ෂණය යනු පරිශීලකයන් විශාල ප්‍රමාණයක් පර්යන්ත. ඒ කියන්නේ ටර්මිනල්ස් දාලා යූසර්ස්ලා ගොඩකට වැඩ කරන්න පුළුවන් වර්ග එකක්. හරි? නේද? එතකොට මේ තැන් තැන් වල ඉඳලා කීප දෙනෙකුට මේකේ වැඩ කරන්න පුළුවන් සුපර් කම්පියුටර් එක. හරි? එතකොට ඒවා අතර දත්ත තොරතුරු හුවමාරු කරන්න, තැන්පත් කරන්න, අවශ්‍ය වෙලාවට ගන්න නේද? ගොඩක් වෙලාවට බිස්නස් වලදී නේද? මේ ඉන්ඩස්ට්‍රි වල එහෙම නැත්නම් වෙළඳාම් කරන තැන්වල මේ වගේ මේන් ෆ්‍රේම් කම්පියුටර්
බලන්න පුළුවන්. නැත්නම් ඒ වගේ තැන්වල ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා. ඒ වගේම ඉන්ටර්නෙට් හරහා වෙළඳාම් කරනකොට දැන් ඔය ඒ වගේ ආයතනවල මේ වගේ සුපර් කම්පියුටර් පාවිච්චි කරනවා. මේ තියෙන්නේ. හරි. එතකොට මේවා තමයි ටර්මිනල්ස්. මේක තමයි ප්‍රධාන පරිගණකය. මේ ටර්මිනල්ස් වල ඉඳලා ගොඩක් අයට එකවර වැඩ කිරීමේ හැකියාව තියෙනවා. හරි. මේක එතකොට මේන්ෆ්‍රේම් කම්පියුටර් එක මේ තියෙන්නේ මොනවද? ටර්මිනල්ස්. හරි. එතකොට ඒවත් සාමාන්‍යයෙන් එතකොට මේවා මේ සුපර් කම්පියුටර් වලට වඩා කාර්යක්ෂමතාවයෙන් අඩුයි නේද? එතකොට මේවා ගොඩක් වෙලාවට දැන් පාවිච්චි කරන්නේ සර්වර් කම්පියුටර් කියලා විදියට තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. හරි. හරි අපි බලමු අපි නිකන් දෙමු top 10 සුපර් කම්පියුටර් කියලා. හරි. අපි 2021 powerful super computers මොනවද කියලා බලමු. Today we meet the world's top 10 most powerful supercomputers of 2021. The term supercomputer refers to a class of extremely powerful computers, but what is considered powerful changes as years pass and technology evolves, and the specific workloads towards which they are deployed change as needs of enterprises and governments develop. From MBs to GBs, what is the maximum power of your computer, or you heard of someone? We can bet it will be in gigabytes only. A computer of high performance power is called supercomputer. Performance of the supercomputers is measured in floating point operations per seconds, flops, instead of million instructions per second, MIPS. There is fun fact. Did you know if our brain was a computer, it could perform 38 trillion operations a second? That's 500 times more than the world's fastest supercomputer. The world's supercomputers are now not only faster, but also smarter, and support a greater variety of workloads. Are you constantly curious? Then why not subscribe to Infinity Insight for more videos like this one? And ring the bell for more fascinating content. And make sure you stick around until the end of the video. Here is the list of the top 10 most powerful supercomputers. At number 10 we have Frontera. Deployed at the University of Texas at Austin's Texas Advanced Computing Center in 2020, Frontera currently achieves 23.5 petaflops using 440. පුතා මේ නම් ටික ලියා ගන්න ෆොන්ටේරා කියන එක. හරි. නමවත් අඩුම ලියා ගන්න එක ඈ. 8,448 of its Intel Platinum Xeon cores. Like other supercomputers in this list, it uses Mellanox HDR to transmit data at speeds of up to 200 gigabits per second. Frontera is designed for academic workloads like simulation, modeling, machine learning, and big data. It has been used in various research, such as binary black hole mergers, brain cancer treatment, and solving chemical problems through machine learning, modular modeling, and quantum mechanics. Number 9. HPC5. Created by oil හරි. ඔන්න number 9 එක HPC5 කියන එක. හරි. and gas multinational company ENIS.P.A. The HPC5 has a peak performance of 51.7 petaflops. This output is made possible through 1820 Dell EMC PowerEdge C4140 nodes, each equipped with 2 Intel Gold 625224 core CPUs and 4 NVIDIA V100 GPUs. The nodes are connected via an InfiniBand Mellanox HDR network technology with a speed of 200 gigabits per second, using over 10 kilometers of fiber optic cable. HPC5 comes with a 15 petabyte storage system with aggregate read and write speeds of 200 gigabytes per second.
AP said it uses the supercomputer for various technological, environmental, and research purposes, such as processing subsoil data and developing subsoil models. In fact, this is how the company found the Zohr gas field in the Mediterranean Sea. The company has also made the HPC-5 available for coronavirus research. At number 8, Jules. දැකනේ කලින් එක නේද කොරෝනා වෛරස් එකේ රිසර්ච් කරන්න ඒක පාවිච්චි කරලා තිනවා. ඒ වගේම මුහුදු කැණීම් කටයුතු වලට. හරි. ඔන්න Booster module. Installed at the Forschung Zentrum Jülich Research Center in Germany, the Autos-built supercomputer Joule's booster module is capable of achieving 85 petaflops. This is equivalent to the computing power of over 300. හරි. මේකේ නම ලියා ගන්න. මේක ජර්මනි වල තියෙන කම්පියුටර් එකක්. 100,000 modern PCs. The Joule's booster module is powered by AMD EPYC processors and NVIDIA A100 GPUs, making it the most powerful supercomputer in Europe. Joule's is currently involved in several projects such as studying drug binding over biologically relevant timescales, high-resolution weather forecasting based on deep learning, and plasma simulations for next-generation particle accelerators. Number 7. Tianhe 2A. Also called Milky Way 2A, the Tianhe 2A is a 33.86 petaflop supercomputer developed by China's National University of Defense Technology, NUDT, and deployed at the National Supercomputer Center in Guangzhou. It has 16,000 computer nodes, each comprising 2 Intel Ivy Bridge Xeon processors and 3 Xeon Phi coprocessor chips. As per NUDT, Tianhe 2A has a number of applications, including computational fluid dynamics simulation, business opinion analysis, and government security. At number 6, Selene. Selene is a supercomputer built by NVIDIA that is equipped with competitor advanced micro devices, AMD, EPYC processors, A100 GPUs, and Mellanox HDR InfiniBand networking technology. Selene is capable of performing 63.60 petaflops. NVIDIA uses Selene in various research, development, and production-related projects. This includes large-scale language modeling, autonomous vehicles, graphics rendering, and tools for quantum chemistry and genomics. Number 5. Perlmutter. The lone new entry to the top 10 list, this system is based on the HPE Cray Shasta platform and a heterogeneous system with both AMD EPYC-based nodes and 1536 NVIDIA A100 accelerated nodes. It achieved 64.6 petaflops per second. At number 4, Sunway Taiholight. Developed by China's National Research Center of Parallel Computer Engineering and Technology, the Sunway Taiholight is equipped with 40,960 nodes of SW26010 many-core 64-bit RISC processors. Each of its processors contain 256 processing cores and 4 auxiliary cores for system management, giving it a total of 10,649,600 CPU cores. This enables the supercomputer to reach a processing speed of 93 petaflops. Taiholight is currently running at the National Supercomputing Center in Wuxi. It is used for research and engineering work, specifically in fields such as advanced manufacturing, climate, data analytics, earth systems modeling, and life science research. Number 3. Sierra. Built for the Lawrence Livermore National Laboratory in California, Sierra is used primarily for predictive applications in stockpile stewardship, which is a U.S. program for testing and maintaining the reliability of its nuclear weapons. The Summit and Sierra architectures are quite similar, with each of its 4,474 nodes equipped with 2 Power 9 CPUs and 4 NVIDIA Tesla V100 GPUs. This enables the Sierra computer to perform at a peak of 125 petaflops. At number 2 we have Summit. Summit, built by tech giant IBM at the Oak Ridge National Laboratory, ORNL, in Tennessee, is the fastest supercomputer in the United States, capable of performing 148.8 petaflops. It presently has 4,356 nodes, with each one housing 2 22-core Power 9 central processing units, CPUs, and 6 NVIDIA Tesla V100 graphics processing units, GPUs.
Weighing over 340 tons and occupying 5,600 square feet of floor space, Summit can perform 200 quadrillion flops, store 250 petabytes of data. According to ORNL computational scientist Wayne Joubert, Summit is so fast that in just 1 hour using it, researchers can solve a problem that would take 30 years on a desktop computer. According to Tom Rossamilia, Senior Vice President of IBM Cloud and Cognitive Software, Summit is built with AI workloads in mind and seeks to address challenges like climate change, understanding genetic factors that influence opioid addiction, and predicting extreme weather before they happen. Finally, at number 1 we have Fugaku. Fugaku, the king of supercomputer, remains at number 1. Fugaku is a supercomputer developed jointly by the Riken Center for Computational Science and IT giant Fujitsu. Its specifications include a 512-bit ARM architecture with 7,630,848 cores and 5,087,232 gigabytes of memory. Its benchmark scores show why Fugaku is on the top spot. On the top 500, it achieved a LINPACK score of 442.01 petaflops. On the high-performance conjugate gradient benchmark, it scored 16.00 petaflops. And on the high-performance LINPACK for acceleration introspection, it scored 2.004 exaflops. Fugaku's current projects are focused mainly on COVID-19 related fields, including exploring drug candidates, predicting the conformational dynamics of proteins on the SARS-CoV-2 virus, and carrying out fragment molecular orbital (FMO) calculations for COVID-19 proteins. According to Satoshi Matsuoka, director of Riken, Fugaku has also contributed to the establishment of COVID-19 safety guidelines for the government and private sector, and has helped lead a digital transformation in the area of infectious diseases. Matsuoka also highlighted the supercomputer's speed in a real-world use case. හරි. දැන් ඔන්න සුපර් කම්පියුටර් කියන ඒවා මේ දැකලා නැති හන්ද මම ඒක පෙන්නුවේ. හරි. එතකොට අපිට ඒක අපි ලංකාවේ බලන්න නෑනේ. හරි. අනිත් ටික අපි ඉක්මනට කරගෙන යමු. මේන් ෆ්‍රේම් කම්පියුටර් කියන එක අපි දැන් කතා කරා. ටර්මිනල්ස් දාලා ගොඩක් අයට වැඩ කරන්න පුළුවන් ඒවා. ඊට පස්සේ මිනි කම්පියුටර් කියනවා. මේවත් ඒ කියන්නේ භෞතිකව අනිත් දෙකටම වඩා සාපේක්ෂව කුඩායි සුපර් සහ මේන් ෆ්‍රේම් වලට සාපේක්ෂව ගොඩක් වෙලාවට බැංකු වල වගේ තැන්වල පාවිච්චි වෙනවා. ඒකෙත් අර විදියටම තමයි ටර්මිනල්ස් දාලා මිනිසුන්ට කීප දෙනෙකුට මේකේ වැඩ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. හැබැයි සාමාන්‍යයෙන් අපි කතා කරන පර්සනල් කම්පියුටර් එකට වඩා එක පවර්ෆුල්, එක මිල වැඩි, ප්‍රමාණය වැඩි, කාර්යක්ෂමතාවය වැඩි. හරි. ඒතකොට සාපේක්ෂව තමයි මේ හතරම අපි කතා කරන්නේ. අවසාන එක තමයි ශුද්ධ පරිගණක නැත්නම් මයික්‍රෝ කම්පියුටර් කියන එක. මේවා එතකොට අපි දන්නවා පුද්ගලයෙකුට තනි පුද්ගලයෙකුට පාවිච්චි කරන්න පුළුවන් ඒවා. එතකොට මේවා ගොඩක් වෙලාවට වර්ග කීපයකින් දකින්න පුළුවන්. ඩෙස්ක්ටොප් තියෙන්න පුළුවන්, ලැප්ටොප්, නෝට්බුක්, එහෙම නැත්නම් පාම් টොප් නේද? ස්මාර්ට් ෆෝන් එකත් එතකොට ගත්තාම මේ කම්පියුටර් එකක්ම තමයි නේද? හරි. ඊට පස්සේ තියෙනවා ටෙක්නොලොජි. එහෙනම් ඔය මේ අපි කතා කරේ මොනවද? ප්‍රමාණය අනුව පරිගණක වර්ගීකරණය. හරි. සුපර්, මේන් ෆ්‍රේම්, ඊළඟට මිනි, ඊළඟට මයික්‍රෝ කියන එක. හරි. ඊළඟට නිර්මාණ තාක්ෂණය අනුව වර්ග කරන්න පුළුවන්. ඒ කියන්නේ පාවිච්චි කරනවානේ ටෙක්නොලොජි එක. ඒතකොට ඒ පාවිච්චි කරන ටෙක්නොලොජි එක කම්පියුටර් වර්ග කරන්න පුළුවන්. හරි. මොනවද එතකොට මේ වර්ග ටික? එකක් තමයි ඇනලොග් කම්පියුටර්ස්, අනිත් ඒවා තමයි ඩිජිටල් කම්පියුටර්ස් කියලා. හරි. ඇනලොග් කියන්නේ මෙන්න මේ වගේ පාරිසරික සාධක වගේ ස්පීඩ් එක, ප්‍රෙෂර් එක, එහෙම නැත්නම් ටෙම්පරේචර් එක. හරි. අන්න ඒ වගේ පැරාමීටර්ස් මෙෂර් කරනකොට පාවිච්චි කරන ඒ වගේ දේවල්. සමහර වෙලාවට ඒක ස්පීඩෝමීටර් එකක් වෙන්න පුළුවන්. වේග මාපකයක් වෙන්න පුළුවන්. නේද? එහෙම නැත්නම් රෝඩ් ලැම්ප් එකක්, lamp with sensors. හරි. හරි. අන්න ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. හරි. එතකොට මේ වගේ වෙන්නේ මැනීම. හරි. මැනීමක් කරලා තමයි පිටතට output එක දෙන්නේ. හරි. ඒතකොට ඩිජිටල් කියන එකේ එහෙම නෙමෙයි. ඒක හත්පසින් වෙනස්. ඒකේ පාවිච්චි කරනවා ස්ටේටස් දෙකයි, 0 සහ 1. දැන් අපි පාවිච්චි කරන කම්පියුටර් ගත්තාම ඒවත් මොනවද? ඩිජිටල් නේ. 0 සහ 1 විදිහට තමයි data accept කරන්නේ, process කරන්නේ, store කරන්නේ. හරි.
ඔය හැමදේම වෙන්නේ on off කියන සිග්නල් නැත්නම් බිඳුව සහ එක පාවිච්චි කරලා. හරි? ඒ නිසා එහෙම පාවිච්චි කරන ඒවාට අපි කියනවා මොනවද? ඩිජිටල් කම්පියුටර් කියලා. අනිත් ඒවාට අපි කියනවා මොනවද? ඇනලොග් කම්පියුටර් කියලා. හරි? ඒතකොට ඩිජිටල් අපි එක චුට්ටක් බලමු. දැන් ඇනලොග් කම්පියුටර් දැන් අපි දකින කම්පියුටර් එකේ ලක්ෂණම කියන්නේ අපි කම්පියුටර් එකක් කියලා බැලුවොත් එහෙම මේ අපි හිතන්නේ දැන් අපේ PC එක වගේ කියලා නේද? හරි? අපි එහෙම නෙමෙයි ඇනලොග් කියනකොට අපි බලමු ඇනලොග් කම්පියුටර් වලට උදාහරණ තියෙන එකක්. හරි මේවා එතකොට කරන්නේ මොනවද? කන්ටිනියස් data තමයි ඇනලොග් වල process කරන්නේ. හරි? එතකොට ඒවා මැනීමක් නැත්නම් measure කරලා තමයි ඇනලොග් signal එකේ අවශ්‍ය දේවල් ගන්න. හරි? අපි වෙන ඇනලොග් කම්පියුටර් එකක් Welcome friends, you are watching Computer. Today's video is about the introduction of analog computer and its features. Analog computer is the special type of computer where to use data in continuously form, not discrete and changeable. Continuous stream of data is known as analog data. These computers can store analog data in the continuous physical quantities like as electrical potential, fluid pressure or mechanical motion, and finally it produces a result with using of measures. These computers are used in such areas where to need data to be measured directly without transforming into numbers. Analog computer uses the programs for transforming of problematic equations into analog circuit. Analog computers are of 7 types: side rules, differential analyzers, castle clock, electronic analog computer, mechanical analog computer, pneumatic analog computer, hydraulic analog computer. Some examples of analog computers are hybrid controller, simulation of spaceship, vehicle simulation, thermometer, telephone lines, television, toilet flush mechanism, doorknob and lock, electronic integrators, frequency of signal and voltage. Features. හරි ඒවා තමයි එතකොට ඇනලොග් කම්පියුටර් කියන්නේ. දැන් අර අපි දකින කම්පියුටර් එකක් නෙමෙයි ඇනලොග් කම්පියුටර් කියන එක. ගොඩක් වෙලාවට දැන් ඔය ECG මනින්නේ නේද? ECG එක බලන්න අපේ හදවතේ නේද? heart beat එක එහෙම check කරන්න. එතකොට ECG එක ඒ වගේ එකක්. හරි. හැබැයි ඒකේ දැන් සමහර වෙලාවට මේ දෙකම එකතු කරලා ඩිජිටල් එකත් එක්ක එකතු කරපු ඒවාත් තියෙනවා. ඇනලොග් ඒවත් වෙනමම දකින්න පුළුවන්. හරි.
ඒකට ගොඩක් වෙලාවට ඒ වගේ දේවල් තමයි ඇනලොග් කම්පියුටර් කියලා කියන්නේ. මැනීමක් කරා. ඒකට ඩිජිටල් එකේදී වෙන්නේ ගණනය කිරීමක් කරලා උත්තරේ දැන් මේ වගේ මෙෂර් කරපුවම 100% නිවැරදි කියන්න අමාරුයි. හරි. ඇයි මැනීමක්නේ කරන්නේ. හරි. ඒකට ඩිජිටල් එකේ ගණනය කිරීමක් කරනවා. ඒකට ගොඩක් වෙලාවට මේකේ නිවැරදි බව ගොඩක් වෙලාවට වැඩි වෙන්න පුළුවන්. හරි. ඒකට හයිබ්‍රිඩ් කියලා තව වර්ගයක් තියෙනවා. හයිබ්‍රිඩ් එකෙන් කරන්නේ මොකද්ද? අර ඇනලොග් එකයි ඩිජිටල් එකයි එකතු කරලා හදපු එකක්. හරි. දැන් මේ තියෙන ECG මැෂින් එක නේද? එතකොට ඒකේ මේ දැන් හાર્ට් බීට් එක චෙක් කරන එක කරනවා මොකද්ද? ඇනලොග් විදියටනේ ඒක ගන්න වෙන්නේ. හැබැයි දැන් අලුත් ඒ වගේ තියෙනවා. එතකොට ඒකම පුළුවන් අපිට chart එකක් විදියට නේද print කරලා දෙනවා. හරි. digital signal විදියට තමයි. එතකොට ඒක convert කරනවා digital එකක් විදියට convert කරලා ඒක print කරලා දෙනවා machine එක හරහා. හරි. එතකොට ඒක බලලා තමයි එතකොට ගොඩක් වෙලාවට වෛද්‍යවරයෙක් මොකක් හරි වෙනසක් තියෙනවද කියලා හඳුනා ගන්න.